morning ඉතින් කට්ටියට ඔන්න අදත් එළියට බැස්සා travel එකක් යන්න අද මං යනවා සිරිපාදේ කරුණා කරන්න අවාරේ ඉවර වෙලා වාරේ පටන් ගන්න පොය දවසට සිරිපාදින්න යන්නේ මං දැන් ඉන්නේ නුවර මේ රේල්වේ ස්ටේෂන් එකේ මෙහි ඉඳන් හැටන් එකට කෝච්චිය ගිහලා හැටන් එකේ ඉඳන් නල්ලතන්නියට බස් එකේ තමයි යන්න තියෙන්නේ දැන් වෙලාව 8:10යි 8:45ට ට්‍රේන් එක එනවා කිව්වා ඒකෙන් තමයි හැටන් එකට යන්නේ එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට යන්න කලින් කියන මාව subscribe කරන්න නැත්නම් දැන්ම subscribe කරන්න like එකක් දාන්න comment එකක් දාන්න එහෙනම් අපි වීඩියෝ එකට යමු ඔන්න දැන් මං ඉන්නේ හැටන් වල දැන් මේ ට්‍රේන් එකෙන් බැස්සා දැන් අපි යන්න ඕන නල්ලතන්නිය බස් එකට ඔන්න මං දැන් හැටන් ස්ටේෂන් එක ගාවින් මේ බස් එකෙන් මෙතෙන්ට ස්ටේෂන් එක ගාවට නම් මේ බස් එකෙන් අපි හෝල්ඩ් එකට යන්න ඕනේ මෙතන කට්ටිය ගොඩක් ඉන්නවා වල වේනදනේ දැන් බස් එකේ හැටන් වලින් දැන් නල්ලතන්නියට ආවා අන්න අර හරියෙන් පේන්න වලට සිරිපාද දැන් නම් මේ පේන්නේ නැහැ අපි හවස 4ට වගේ තමයි මොනවා කරන්න යන්නේ අඟුලට ආව නාන්න අද මෙතන තමයි නාන්නේ එහෙනම් ඉතින් අපි දැන් නාමු ඉතින් දැන් අපි සිරිපා කරුණා කරන්න තමා හදන්නේ උයාගෙන කෑවා දැන් අපි මං අර පේන සිරිපාවට කරුණා කරන්නම් කියලා තමයි යන්නේ අද 17 වෙනිදා හෙට තමයි පෝය තියෙන්නේ ඒ පෝය දවසට තමයි රත්නපුර සමන් දේවාලේ ඉඳන් දේවාභරණ උඩට වඩම්මන්නේ ඉතින් මේ නැකත තියෙන්නේ 9 මාරකට කිව්වා. ඔව් 9 ගානකට තමයි නැකත දෙනවා කිව්වේ. ඒ නැකතට අපි උඩ ඉන්න ඕනේ. එතකොට තමයි මේ ලේසි. දැන් පෙරහැරත් එක්කම අපිට උඩට යන්න අමාරුයි. ඒ හින්දා අපි දැන් උඩට ගිහිල්ලා උඩ මළුවේ ඉන්නවා. ඉතින් මම ගොඩක් උත්සාහ කරන්නම් මේ පෙරහැරේ වීඩියෝ එකකුත් ගේන්න. හෙට අපි නිරසේවය බලන්නත් තියෙනවා. ඔන්න දැන් මම සිරිපා කරුණා කරන්න පටන් අරගෙන තියෙන්නේ. දැන් අපි ඉන්නේ හරියටම සිරිපාදේ පන්සල ගාව ඒ විහාරයට ගිහිල්ලා පන්ති සමාදන් වෙලා තමයි අපි උන්ට කරුණා කරන්න යන්න ඕනේ. එහෙනම් අපි දැන් මේ විහාරයට ගිහිල්ලා
මේ නවේ සෙට් එක ඒ තිලින තරු පැතුම් මේ ඉන්නේ අම්මා තව ගොඩක් අය ඉස්සරහ යනවා ඉතින් පොඩ්ඩක් අපි නැවතුණා මහන්සි අරින්න මෙන්න මේ වාට පේනවද මෙන්න මාමලා කොහෙන්ද දෙන්නේ කැලණි හොඳයි සුරරද සමන් සමගින් සුරා ගන එවර පැහැනද මදාරා පර සතු මල් පතර කරපුද වඳින රැඳී මුනි සිරි පාතඹර සකි සඳ පෙනේ සම නොලගිර නැගෙන හිර